टीवी दुन मध्यकंडी अद दिने तत्र पुड़ीहामदुर वहां से विहारस्थाने संगवत्तम सदम मंदिर निर्माण किरीमे कटोत्ते विशेष मेवन विट आलोक पूजा भी मूलिक वेडटिक हमार आने दभ्यांद्रे सीएट आप हेत्तप हाकितर दें आप अपरार किरीमे कटोत्त तम इट पास सिधुकराने विशेष बटदाल इट पास स्वीटी ओम वयर सियाल अदल हमार कल तीयन थिंग अब तीयने दें अपरार कराट पास स्वीट कल अने बाल पे हेमटिक सकास किरीमे कटोत्त तम तीयन थिंग अतरम आप टिकेन टिक मे कटोत सिधुकर के विशेषम की अन्न संगवत्तम सदा मंदिर निर्माण गिरी संगवत्तम दनट पावतन में कोविड तत्ते निशा मुनपुरा गे प्राश्नकारी तत्या निशा इतर अभी हे अन्न नुहगी तत्या कुदावेला मुखद उन गे अम्मा कार्य के विरोध तत्या पावतन निशा ये तब हेम मुहूर्तक टीवी तक आदायतने विधिट संगवत्तम आदरीकरण संगवत्तम के जीवित प्रेमीकरण बहु लोके आया इन्नम ऐ थिंक ओहंट साधारणत्वे किरीम सह अपि उत्साह गत्तेम अपि इतिबिच ऐतिहासिक समाज संस्कृतिय संगवत्तमागे आत्मीय तुलिन समाजय तुले कथा करन तत्त्वय बवट पत् करन एक तमयि अपि निरंतरयेन उत्साह गत्ते अयट बहु विधियट आदरय करन्न हेतु वेन्नेम अपि इतिबिच पेरणि जन समाजय इतिबिच लक्षणयन समाज अवस्थावन समाज अवदीन्नवल इतिबिच सांस्कृतिक गति गुण संपत्तिन ऐगे आत्मीय पुरा विहिदिलतिपुना ये निशा तमें निरंतर टीवी दुन मध्यायतने विधिट संगवत्तम के जीवित हेडहुरुकम ये हसीरी निरंतर अभी गेन उत्साहते हर समाज एक्तरा विधियट फलाल विधियट निर्माणे उना समाज एक्तरा विधियकट आकल्पवशे मिनिसु वेनस्वेन्न गत्ता ये अब्सोप्वी मत्तेक मिनिसुंगे जीविते समाजानियोजने तत्त्वयन् बवट परिवर्तने उना ये सन्निवेदन कार्य हरहा इतिं ऐट गरुखरीम क्वशन तम यत्री मे सदा मंदिर अभ्यहमदे सकस्करण एक अपेतीन ऐतिहासिक उमे संकेतवत्म एक जीवम साधकयान मतुकिरीम तम अपे नवपरपुर मिनुसु विद्यटअपी उत्साह गते ये कारण सैंट वोहन किरीमटी अददवसे अभ्यहमदे दुहंसे लोके आर्ति के पसट अद्दीत बुहंसे संगवत्तम मंदिर दिनें दिन इधि बेनव इत उपहांस कैसे मे खटवत धने हम द्रोणे नमो बुद्धाय टीवी दुन नरबन सीधनाटम मम पलिन आशीर्वाद करना मट धन दे तमाइ अभी वस्त्र गणना वक्तवत्कर बड़ी कार्य मे काल सीम अतिरुत इटूने टीवी दुन मेकेसा ये नर हि नरबन सदुतुंगे आधार उपकार लभनसा तमाइ मेच्चर लुकुदया मेच्चर महागु सत्कार कपे पांसलट केरुने थिंग दिन देखा कगे कालिया कतुलत वायरिन कटियुतु मौलिक कटियुतु वायरिन वल कटियुतु दुकर अंटे दुना थिंग धर्मशाला वक धाम मंदिर एक विदुलियालोक लबा देन कटियु दुकर पैतो सिदुकर गत्ते पिंग लबेन पिंग वेडेन नितर पिंग वेडेन पिंग उल्पताक तमाय यत्तो सिद्धु करगत्ते ए विदुली उपकरण संदहा आधार करगत्ते पिरिस आधार दुन्नु यत्तो महत्फल पिनाक करगत्ते इतिं धर्मशालावे विदुलिय पाविच्चि करन मोहता पासा ए वगेम शब्द विकास यंत्रयक क्रियात्मक करन देयक पासा पिंग लबेनवा महत्फल पिनाक मे वतुर लिंदे वतुर उन्न कोट ए वतुर नितर नितर गान कोट ए उल्पत हिंदे न उल्पत निरंतर नैमत नैमतात वतुर उड़न एवगे तमय ये विदुलिय द्वीप वैत्त पीन महत्फलाय दिंग अनु हतुटेन पुलवा मे काल सीमा दिंग आपे गमे हेमदेनाम पांसल टाव हम सी पचकराने पांसल अद दत्ते दखल बहु वैत सतुटे नम बहु पिरी सतुटे नम इधिंग ये हतुटे मोहता मोहता पासाम टीवी दपन मा देख के तबुतुमा तुलसुका सैम दिनाटम मेहि नरबल आधार उपकार कन हेम दिनाटम महा आशीर्वाद अकबर पात्र नम
ඉතින් අපි බෝධි පූජා පවත්වන මොහොත පාසාම හැන්දෑව උදෑසන පූජාවල් පවත්වනකොට ග්‍රන්තරේ මේ හැම දිනටම ආශිර්වාද කරනවා. ඉතින් මට කියන්න තියෙන්නේ මෙච්චර දරුණු රෝගයක් ලෝකයේම දැහැගන්න පැතිරිගෙන යන අවස්ථාවෙත් ඒ සදහවතුන් උපයන මුදල ඔබගේ තුමා කෙරෙහි දැඩි විශ්වාසයෙන් චැනල් එක කෙරෙහි තියෙන ගෞරවයෙන් අපේ පන්සලට මේ ආධාර ලබා දීලා මේ සත්කාරය සාර්ථක කරගන්න දායක වීම පිළිබඳව අනේක ජාය ජාතිත් යතන පුණ්‍යානුමෝදනා කරනවා ආශිර්වාද කරනවා. ඉතින් රෑදවල් දෙකේ වැඩන පින්කම් වගේම ප්‍රඥාව නුවණ පහළ වෙනවා අඳපුළු බිහිරි භාවයෙන් තොර හොඳ මනුෂ්‍යකයක් ලැබෙනවා ඊළඟ භවයන් වලදී. සසර කතලින් එතර වෙන නිවන් දකින ආත්ම භාවය දක්වා මේ පින් හඹාගෙන එනවා. ඉතින් මට කියන්න තියෙන්නේ ටීවී දකුණ මාධ්‍යකේ නරමන අසරණයන්ගේ දුක දැකලා කටයුතු කරන ඒ අසරණයන්ගේ දුක දැකලා කටයුතු කරන්නේ අර බුදුරජාන් වහන්සේගේ ගාව තියෙන ගුණයක් තියෙන ඇත්තෝ. ඒ කියන්නේ කරුණා ගුණය. කරුණා ගුණය තිබුණු ඇත්තෝ තමයි මේ විදි ආශිර්වාදාත්මක පින්කම් වලට දායක වන්නේ. එහෙමනම් ඒ ඇත්තෝ මහත්ඵල පිනක් කරගන්ට දුනේ. ඒ ඇත්තන්ටත් ඔබතුමාටත් හැම දිනාටම තුරුණුනේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කරනවා. සීල බලාපොරොත්තු සමෘද්ධිමත් වේවා කියලා. විශේෂයෙන්ම ඇත්තටම අපේ හාමුදුරන් වහන්සේගෙන්ම පින් අනුමෝදන් වෙන්න කියලා අපේ දෝහ කටාරවල ජයතේජක පියසීලි අම්මා අපිට නිරන්තරයෙන්ම ටීවී දකුණු මාධ්‍ය ආයතනයත් එක්ක සම්බන්ධ වෙමින් ලංකාවේ කෑගල්ල දේවාලයේ ගම ප්‍රදේශයේ තමයි පදිංචි වෙලා ඉන්නේ. දැනට දෝහ කටාරවල තමයි සේවයේ යෙදී සිටින්නේ. ඇයගේ මව MG රොසලින්, පියා H මනුවෙල්, අයියා H ගුණපාල, H ජයවීර, H සෝමපාල යන අයට පුණ්‍යානුමෝදනා කිරීම සහ අක්කාවන H මයුරාවති, මහත්තයා අජිත් වික්‍රමසිංහ මහත්තයාගේ මව සහ පියා වෙනුවෙන් පුණ්‍යානුමෝදනා කිරීම අරමුණු කරගෙන අපිට විශේෂයෙන්ම ඇය උත්සාහ කරපු දේ තමයි හරිම වටිනා කියන අදහසක්. මේ කටයුතු වෙනුවෙන් තවත් අය එකතු කරගෙන මේ පුණ්‍යවන්ත කටයුත්ත වෙනුවෙන් එකතු කිරීම තමයි අතිශයම වැදගත් වූ කාරණාවක් බවට පත් වෙලා තියෙන්නේ. ඒ වගේම යාළුවෝ තමයි අනිත් කිරිබත්ගොඩ හීයන්තුඩුව ප්‍රදේශයේ තනුජා අනුරුද්ධි මහත්මියට පින්දීම. ඒ වගේම අලව්වේ මල්ලිකා අම්මා එයාගේ මව සහ පියාට, අයියා අක්කා අයියාගේ පුතාට පුණ්‍යානුමෝදනා කිරීම කියන අරමුණු ඇතුව අපිට ඇත්තටම මේ කටයුතු හරිම වෙනස් කියලා මට දැනෙනවා. මොකද ඔවුන් බොහොම සතුටු වෙනවා මේ පින් වැඩෙන පින් ලැබෙන මහා වූ හදවතට පුදුමාකාර සැනසිලි දායක තත්ත්වයක් දැනෙන මෙවැනි උතුම් සත්කාරයක් සහ උතුම් පින්කමක් එක්ක එකතු වීම ගැන. ඇය කතා කරෙත් බොහොම ඒ අම්මා කතා කරෙත් ඉතාම සතුටින් අපිට මේක කරගන්න පුළුවන් වුණා මහත්වෝ කියන කාරණේ. ඔවුන්ගේ හැඟීම් වලට තමයි අපි මේ ආකාරයෙන් සාධාරණත්වය ඉෂ්ට කරමින් අද වෙන විට අපි ආලෝක පූජා 275ක් පමණ අවසන් කරලා තියෙනවා. ඊට පස්සේ අපි කොහොමත් කපරාරු කිරීම සඳහා හෙට දිනේදී ඊට අවශ්‍ය සියල්ල ගේන සූදානම්. ඉතින් මේ හැම දෙයකින්ම ඔබගේ බලාපොරොත්තුවක් තිබුණා මේක කෙසේ හෝ වර්ණවත් කරන්න. මේ සදහම් මන්දිරේ පුදුමාකාර විදියට ජීවිතයට සනසිලිදායි බවක් තියෙන ගමේ මිනිස්සු ඇවිල්ලා ධර්ම දේශනාවක් අහනකොට ඔබට දැනෙන හැඟීම මේ අපිත් මේ වෙන තැනක ඉඳලා අපි මේ පුණ්‍ය කර්මය වෙනුවෙන් එකතු වුණා නේද? බොහෝ විදියට අපේ හාමුදුරනේ මට ප්‍රකාශ කරන්නේ කළුම් මාත්‍යය හින්දා තමයි අපිට පින් ලබා ගන්න තෝතැන්නක් හැදිලා තියෙන්නේ. හරිම වැදගත් කාරණාව. විශේෂම මැද පෙරදිග කලාපයේ බටහිර රටවල් වල ඉන්න අම්මලා තාත්තලා ඔවුන්ට පින් කරගන්න තෝතැන්නක් නැහැ හාමුදුරනේ. ඉතින් මෙවැනි අතිශයම වැදගත් දුප්පත් පන්සලක් කිලෝමීටර් 4කට වැඩි ප්‍රමාණයකට මිනිසුන්ට යන්න වෙන වෙනත් විහාරස්ථානයක ආගමික කටයුතු වෙනුවෙන් ඉතින් එවැනි සුදුසුම තැනකට තමුන්ට මේ වැඩේ කරන්නට අවස්ථාව දීම ගැන අපිට ටීවී දකුණට හැම විටම ඔවුන් අපිට ආශිර්වාද කරනවා. ඒ වගේම කුවේට්විල ඉන්න අම්ම කෙනෙක් අපිට උදව් කරා. පියා WA විජේරත්න පියාණන් වහන්සේ, අයියා WA සරත් රාජපක්ෂ, මහත්තයාගේ පියා MK ධර්මදාස මේ අයට පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණ ඇතුව ලංකාවේ අලව්ව ප්‍රදේශයේ තමයි
ඔවුන් පදිංචි වෙලා ඉන්නේ. ඒ වගේම පැරිස් රටේ ඉන්න ඇත්තටම අපේ පැරිස් රාජ්‍යයේ ඉන්න අපේ පුණ්‍ය රත්නායක අම්මා නිරන්තරයෙන්ම ටීවී දකුණත් එක්ක ඉතාම හොඳින් සම්බන්ධ වෙමින් අපිට බොහොම ආශිර්වාද කරමින් මේ කටයුතු වෙනුවෙන් අපිට උදව් උපකාර කරම්මව දයාවති සුබසිංහ මෑණියන් වහන්සේ පියා පියසේන රත්නායක අයට නිදුක් නිරෝගී භාවයේ චිරජීවනය ප්‍රාර්ථනා කිරීමේ අරමුණ ඇතුව අපිට උදව් උපකාර කරලා ලංකාවේ පිළියන්දර ප්‍රදේශය තමයි උන් පදිංචි වෙලා ඉන්නේ. ඒ වගේම කුවේට් රාජ්‍යයේ ඉන්න පත්මිනි අම්මා අම්බලන්තොට විසුද්ධ පුතාට නිරෝගී සම්පන්න භාවයේ චිරජීවනය ප්‍රාර්ථනා කළා. අපිට උදව් උපකාර කරා විශේෂයෙන් ඒ අම්මා කියපු කාර්ය තමයි මහත්ව නම් ගම් අවශ්‍ය නැ පිනට පින කියන්නේ අපි අතහැරියා අතහැරියා නම් අතහැරියා ඒක තමයි ඉතාමත් හරිම වැදගත් වූ කාරණාවක්. ඒ වගේම අනිත් කාරණේ තමයි විශේෂම රංජනී නෙල්සන් අම්මා ඩෙන්මාර්කේ ලංකාවේ හික්කඩුවේ ප්‍රදේශයේ තමයි ඉන්නේ තාත්තගේ ගම තමයි අතරම දෙයියන්දර ප්‍රදේශයේ අපේ ආසන්න නගරයක්. ඒ වගේම පියා ආර්යසේන නාවුටුන්න තාත්තාට නිරෝගී සම්පන්න අවුරුදු 86ක් වෙනවා ලබනවා දෙසැම්බර් 7 වෙනිදාට. ඒ වගේම මම අවුරුදු 4ක් වෙනවා ලබනවා ජනවාරි 4 වෙනිදාට. ලීලාවති රත්නායක අම්මට පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණ ඇතුව අපිට උදව් උපකාර කරා ඩෙන්මාර්කේ ඉන්න රංජනී නෙල්සන් අම්මා. ඉතින් මෙන්න මේ අය පුදුමාකාර විදිහේ හදවතින්ම මේ කටයුතු වෙනුවෙන් ටීවී දකුණ මේගෙන යන ධර්ම සංග්‍රාමයක් කියලා එක පැත්තක කියන්න පුළුවන්. මේක සදහම් තෝතැන්නක් බවට පත් කිරීම සඳහා අපි විවාරයන් නොබලා දැනුත් අටට ආසන්නයි. හැබැයි මේ වෙහෙසකර බව මේ හැම දෙයක්ම දුරු වෙනවා. ඇත්තරම මෙතෙන්ට ආවට පස්සේ මේ වැඩ දැක්කට පස්සේ අපි විදුලි ආලෝක ඒ කටයුතුත් දැන් අපි 75ක් අවසන් කළා තියෙන ඉතින් ඊට අනතුරු අපිට මේක කපරාරුව කළා. ඒ වගේම වීදුරු ටික channel ටික ඒ වගේම අනිත් කාරණා ටික ඒ වගේම අපි සීදුවේ ඉන්න අක්කා අපිට නිරන්තරයෙන් කතා කළා කිව්වා අපිට දොරක් තියෙනවා අපි හැමදෙරනේ කොහොම හරි ගේන්න එන්න කියලා. ඉතින් මේ වගේ කොවිඩ් තත්ත්වයේ තුල අපිට ඇත්තටම වාහනයක් යවා ගන්න බැරි ප්‍රශ්න තියෙන්නේ. මෙහි කය ඉච්චර කැමති නැහැ යන්න කොළඹ ප්‍රදේශයට. ඉතින් මේ හැමගේම බලාපොරොත්තු මේ හැමගේම ප්‍රාර්ථනාව මොකක්ද? මේ සදහම් මන්දිරය සාර්ථකව නිමව කරන්න ඕන කියන අපරිමිත ධෛර්යය තියෙනවා. විශේෂයෙන්ම බටහිර රටවල් වල අම්මලා තාත්තලා මැද පෙරදිග කලාපය අත්සරනෝ ජීවත් වෙන තම දුක් විඳින අම්මලා තාත්තලා උත්සාහ කරන්නේම මේ සදහම් යාත්‍රාවට පොඩි හෝ දෙයක් දීලා අපි හැමදෙරේ මේක ශක්තිමත් කරන්න දායක වෙන්න. ඉතින් මේ වගේ උතුම් සත්කාරයක් වෙනුවෙන් ඔබට දැනෙනවයි කියලා කියන්නේ මරණ මොහොතේ හරි මට පුළුවන් වුණා මේ වගේ දහම් ශාලාවකට දහම් මන්දිරයකට මට යමක් කරන්න. ඔබට සිත සනසෙන්න පුළුවන් එකම දෙයක් බවට පත් වෙන්නේ අපිට විශේෂයෙන්ම අපේ පැරණි සමාජයේ මිනිස්සු මේ තරම් අනුරාධපුර පොළොන්නරුව මේ රාජධානිය ඇතුලේ ගත්තත් කොයිතරම් අපේ පැරණි මුතුන් මිත්තන්ගේ දහදිය කඳළු වලින් තමයි මේ හැම දෙයක්ම හැඩුනේ. රජවරුන්ගේ නම් ගහගන්න පුළුවන්. හැබැයි මේවට ශ්‍රමදායකත්වයේ දාලා තියෙන්නේ මේ අහිංසකව ගැමි සමාජයේ හිටපු අපේ මුතුන් මිත්තෝ. ඔවුන්ගේ ලේ දහදිය කඳළු මතින් තමයි මේ හැම නිර්මාපකයක්ම නිර්මාණය වුනේ. ඒ නිසා අපිත් ඒ වගේ ශ්‍රමිකයෝ අපේ හැමදෙරනේ. මම විශේෂ මිනිස්සෙක් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. මම මේකේට දක්වන්නේ එක්තරා මේ අනිත් කාර්ය දක්වන කෙනෙක් හා සමානයි. මොකද වඩු කාර්මිකයත් මේකට ශ්‍රමදායකත්වයේ දරනවා. ඒ වගේ මේෂන් වැඩ කරන සහෝදරයත් මේකට දායකත්වයේ දරනවා. අපේ හැමදෙරොත් මේ සඳහා මේ එකම සමාන වූ මිනිස්සු ඒ එකම සමාන වූ අපිට දායකත්වයේ දක්වන අයත් එහෙමයි අපේ හැමදෙරනේ. එහෙම නිසාම තමයි අපිට මෙවැනි පළල් ජයග්‍රහණයක් විශාල ජයග්‍රහණයක් අපේ හැඳුනේ කරගැනීමට හැකියාව ලැබිලා තියෙන. ඉතින් ඒ අදිෂ්ඨානය ඇතුවේ තමයි අපි හැම විටම කරන්නේ. අපි මීට පෙරත් අපේ හැඳුනේ මේ පොල්ගඩන සහෝදරයගේ වැඩසටහන සිදු කරේ. ඉතින් අපිට ඔහු කියනවා එක දෙයක් මේ අනික් කට්ටිය මාත්ව ප්‍රතික්ෂේප කරනවා මාව. ගෙදරට ගියාමත් ඔය ඉහළ තැන් වලට ගියාමත් පංකුව මට නම් එහෙම එකක් දැනෙන්නේ නැහැ අපේ හැඳුනේ. අපි ඔක්කොම මිනිස්සු විදිහට මට දැනෙන්නේ. මං ඒ නිසා වෙන හැම විටම උත්සාහ කරන්නේ හැම මිනිසුත් එක්කම එවැනි විදිහට ජීවත් වෙන්න සහ අපේ ක්‍රියාමාර්ගයන් එසේම තමයි. ඒ නිසා තමයි මේ තරම් දැවැන්ත වූ ධර්මශාලාවක් සකස් කරන්න අපිට හැකියාව ධෛර්ය ශක්තිය ලැබුණේ ඒ
තියෙන අපේ තියෙන සිතුවිලි සහ අදහස් එක්ක අපි හඳුරන. ඒ නිසා වහන්සේට අවසානයේ විශේෂයෙන්ම මේ උතුම් සත්කාරය වෙනුවෙන් හදවතින් උදව් කරන ඔබ තමයි අපිට ජීවය දුන්නේ බලය දුන්නේ. ඉතින් මේ දිනවල අසනීප තත්ත්වයන් තිබුණත් අපි රැයක් දවාලන්න නැතුව මේ වැඩ කළා පිනිබාල නේද අපි හැමදෙරනේ වැස්ස. ඉතින් මේ හැම බාධාවන් තුල වුණත් ඔබ ලබා දෙන මේ ජීවය ශක්තිය නිසා තමයි මේ අසිරිමත් වැඩේ සිදු කරන්න පුළුවන්. අපි හැමදෙරනේ අවසාන විදිහට ඔබ වහන්සේට දැනෙන හැඟීම අවසානයේ ඔබ වහන්සේ මේ අසීමිතව දුෂ්කරතාවෙන් ඉන්න මේ අම්මලා තාත්තලා තමයි බොහොම දුක්පත් වෙච්ච මිනිස්සු තමයි මේ සඳහා ඇත්තටම උදව් උපකාර කරන්නේ මහා ලොකු සල්ලි කාර්යවනේ මේ අපේ හඳුරන්නේ. ඉතින් අතිශයම සතුටක් දැනෙනවා ඔබ වහන්සේට කොහොමද ඒ කාරණාව දැනෙන්නේ? මගේ පළවෙනි සිහිපත් කරන අම්මා කෙනෙක් කර කියලා තිබුණා තවත් අය එකතු කරගෙන පින්කම කරන්න කියලා. එහෙමයි. ඒක හොඳ අදහසක් මහත්තයෝ. එහෙමයි. එතකොට දැන් පරිවාර සම්පත්තිය ලැබෙන්නේ එහෙම වුණාම. එහෙමයි අපේ හරි. දැන් වර්තමාන කාලේ ගන්නකොට කොළඹ පැත්තේ වුණා ගියක් ගත්තාම අර බිත්ති තාප්පවලට වට වෙලා ඒ ඇත්තෝ තනියම හුදකලා ජීවිත ගත කරන්න මුදල තිබුණට ධනිය තිබුණට පිරිවර නැහැ. එහෙමයි. පිරිවර නැහැ. එහෙමයි. පිරිවර ලැබෙන නම් පරිවාර සම්පත්තිය ලැබෙන නම් එහෙමයි. තවත් අය සම්බන්ධ කරගෙන මෙවැනි පින්කමකට දායක වීම මහත්ඵලයි. ඊළඟ භවයන් වලදී පිරිවර ලැබෙනවා. එහෙමයි. පරිවාර සම්පත්තිය ලැබෙනවා. ඉතින් ඒ අනුව ඒ අම්මගේ අදහස බොහොම වටිනවා. අගය කරනවා. ඒ වගේම අර මේ සඳහන් කළා මිය ගිය අතු කීප දෙනෙක් ඒ සියලු දෙනාටම අපි ජාය ජාතිත් පින් දෙනවා. ඒ ඇත්තන් එකම බලාපොරොත්තු තමයි මිය ගියපු ඇත්තන්ට මේ පින් අනුමෝදන් කිරීම. ඒ සියලු මළගිය ඥාති සමූහයා මේ පින් අනුමෝදන් වෙලා උතුම් වූ නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජීවත් සිටින ඒ ආධාර උපකාර කළ මේ ගැන නිරන්තරයෙන් සොයලා බලන මේ චැනල් එක නරඹලා අසරණයන්ගේ දුක දැකලා පිහිට වෙන හැම දිනාටම තුරුණුවන අනන්ත ගුණ බලයෙන් සුවිසි මහා ගුණ බලයෙන් දෝනියක් ධාතු තැන්පත් රුවන්වැලි මහා සරණිගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවය චිර ජීවනයේ උදා වේවා. සිතුම් පැතුම් සමෘද්ධිමත් වේවා. ඔබතුමා ඇතුළු හැම දිනාටමත් ඔබතුමා හැදු වැඩු දෙමව්පියන්ටත් ඔබතුමාගේ දරුවන් ඇතුළු නෝනා මහත්මිය ඇතුළු ඒ හැම දිනාටමත් තුරුණුවනේ අනන්ත ගුණ බලයෙන් සපතක්ම වේවා. පැතිරීගෙන යන වෛරසයේ දුරින් දුරවෙල හැම දිනාගේම ජීවිත ආරක්ෂාව රැකවරණයේ උදා වෙලා හැම දිනාටම පින් දහම් කරගෙන හොඳින් ජීවත් වීමට ශක්තිය ධෛර්යය වාසනා උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔව් ඇත්තටම මම මේ වැඩසටහන ඇතුළෙම ටීවී දකුණු අපේ මාධ්‍ය ආයතනයේ මේ වැඩසටහන ඇතුළෙම අපි දැකපු කාරණාව තමයි හොඳ සිතුවිල්ලකින් හොඳ අදිෂ්ඨානයකින් කැපවීමකින් අපි යම් දෙයක් අපේ හැමදෙරේ සිදු කරන ඒ ඵල දරනවයි කියන අදහස තමයි අපි තියෙන්නේ. කොයිතරම් රෑබෝ වෙලා තිබුණත් වව්ව තිබුණත් වැස්ස තිබුණත් මේ හැම දෙයක් ඇතුළේම අපි ජීවිතේ විඳිනවා. අපි මේ දේවල් දැකලා අපේ හැමදෙරේ අපි පුදුමාකාර සතුටක් ලබනවා. ඒ වගේම තමයි අපිට මේ විදියට ආධාර උපකාර කරන සියලු දෙනාගේම මේ හයිය ශක්තිය නිසා තමයි අපි මේ තක්වා ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. නම් බොහොම පිං අද දවසෙත් රැඳී සිටියට අපි හැමදෙරේ. ඒ වගේම තමයි අද දවසේ දැන් ඔබතුමා දවල්ට කන්නත් නැහැ. එහෙමයි. කියන්නේ කෑමක් නැහැ. දැන් ගෙදර ගිහිල්ලා තමයි කෑම ගන්න වෙන්නේ. ඉතින් අද මම පන්සලේ හිටියේ නැහැ. මම පන්සලකට වැඩම කළා. එහෙමයි. අධිකාරණයකට එනකොට තමයි ඔබතුමා බැවණියේ. එහෙමයි. ඉතින් ඒ කිය කරන්නේ සියලු දේ කරන්නේ. දිවාරය දෙකේ වෙහෙසිලා කටයුතු කරන්නේ මේ මිනිසුන් වෙනුවෙන්. ඔබතුමා කරන සේවය මහබු සේවයක්. තමන්ගේ ජීවිතේ ගැනවත් නොහිතා මෙච්චර රෝග පැතිරල යන මේ වකවානුවේ හැමතැනටම යමින් හැම දෙනාගේම දුක දැකලා සම්පීඩිත වෙලා තමන්ගේ ආහාර වේලවත් හරියට නොගෙන කටයුතු කරනවා. දැන් ඉතින් ගෙදර ගිහිල්ලා තමයි කෑම ටික ගන්න වෙන්නේ. අද දවල්ටත් කෑම නැහැ. ඉතින් ඒ වගේ කැප වෙලා කටයුතු කරන ඔබතුමාට ජයි ජාති පින් මහත්තයෝ. ඔව්. ඉතින් ඇත්තටම මේ වගේ ඌට පස්සේ කියව නා හාමුදුරුවන්ට කියලා මම මොනවා හරි කියව ගත්තා කියන කාරණේ. ඔව්. විවිධ නෑ නෑ ආද. ඔව් නෑ නෑ. ඔව් නෑ නෑ. ඇත්ත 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 අපි හාමුදුරුවනේ. නමුත් සමාජ විවිධාකාර මිනිස්සු මේව කරා. නමුත් මහා පොළවේ ඇත්ත තමයි අපි හාමුදුරුවනේ ප්‍රකාශ කරේ. ඉතින් අපි මෙවැනි විදිහට තමයි වැඩ කරන්නේ. විශේෂයෙන්ම මේ දින කීපය තුළ යම් අසනීප තත්ත්වයන් තිබුණත් මම විශ්වාස කරේ ඇත්තටම මම යම් ආකාරයට මේ වුණොත් අඩපණ වුණොත් මේ වැඩසටහනකට කුමක්ද වෙන්නේ කියන අපේ හාමුදුරුවනේ මම කල්පනා කරා.
මොකද ඔ නෑ හැමදෙරනේ දැන් එතකොට මේ මිනිසුන්ගේ මේ දේවල් වලට කවුද වග කියන්නේ කියන හැඟීම මට ඇත්තටම මේ ඇඳේදී සිහි වුණා ඇත්තටම අපිට එහෙම වුණොත් මේ කොයිතරම් අපි සතුටකින් මේ ලෝකෙම ඉන්න හදවත් තියෙන මිනිස්සු එකතු කරගෙන එක අතමිටට එකතු කරගෙන මේ මහ පොළවේ යථාර්ථයක් බවට පත් කරන මේ වැඩසටහන් ඇතුලේ අපිට ඒ ඒ ඒ ක්‍රියාධාරය ඒ ක්‍රියාකාරකම් අපිට යම් විදියක අඩපණ වුණොත් කොච්චර මිනිසුන්ට අපේ හැමදෙරුනේ මේ එකක් වෙනවද කියන කාරණය මම කල්පනා කරා විශේෂයෙන් අපි සතුටු වෙනවා අපි කරන හැම විටම පුරවැසියෙක් විදියට අපි විශ්වාස කරන ඕන සමාජයට වටිනාකමක් හැදෙන ජීවිතයක් ගත කරන්න ඒ නිසා තමයි අපි හැම විටම මේ දේවල් ඇත්තරම සිදු කරන්නේ අපේ හැමදෙරුනේ ධම්මෝ හවේ රක්කති ධම්මචාරි එහෙමයි ධර්මයෙන් සිරෙන ධර්මයෙන් ආරක්ෂා කරන බය වෙන මහත් උවමන් තුලෝනි සරණ හොඳයි ඉතින් ඒ නිසා වෙන අද දවසෙත් අපි සමු ගන්නවා බොහොම ස්තුතියි හදවතින්ම රැඳෙන හදවතින්ම ජීවත් වෙන ඔබ නිසාම තමයි මෙවැනි දවැන්ත සත්කාරයක් අවශ්‍යම තැනකට අවශ්‍ය විදිහේ දෙයක් කරන්නට හයිය ශක්තිය ලැබුණේ ඉතින් හෙට දවසෙත් අපි බලාපොරොත්තු වෙනවා ඔබේ ශක්තිය ධෛර්යය මතින් මේ ඉතාමත් විචිත්‍රවත් වෙච්ච සදහම් මන්දිරයේ කටයුතු නිමා කරන්න. ඉතින් බොහොම ස්තුතියි අද දවසේ හදවතින් රැඳී සිටිය අසිරිමත් වෙච්ච පින්වත් ඔබේ හදවත් වලට අපි ආශිර්වාද කරනවා නිරෝගී සම්පන්න භාවයේ චිරජීවනය කිසිම රෝගයක් බාධාවක් නොවි ඔබට හොඳ රැකවරණයක් සහ නිරෝගී භාවයක් ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. අද දිනේදීත් අපිත් එක්ක රැඳී සිටියට බොහොම ස්තුතියි. තෙරුවන් සරණයි. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.